ආයිබෝවන් අද අපි ඔයගලන්ට පෙන්වන්න යන්නේ වැදගත් එකක් හැමෝම අහනවා මගතොටදී කොහොමද මේ උදරය අඩු කරගන්නේ කියලා. මම ව්‍යායාම දෙකක් පෙන්වන්න කැමතියි. ගෙදරදී කරලා ඉක්මනින්ම මේ බඩ අඩු කරගන්න පුළුවන් එකක්. මේ වීඩියෝ එක නරඹන්න. මේකෙදී අපි ඇත්තටම විශේෂයෙන් මම කාන්තාව තමයි ගොඩක් වෙලාට අහන්නේ මේ අනේ බඩ අඩු කරන්න ව්‍යායාම ටිකක් පෙන්වන්නකෝ කියලා. පිරිමිත් කියනවා ඇත්තටම මොකද කාන්තාව වැඩි වශයෙන් කියන්නේ මම හිතනවා කාන්තාවන්ට අර දේහ අලංකාරය පිණිස මේක ඉතා වැදගත්. මොකද සමහර වෙලාවට සමහර කාන්තාවෝ කියනවා ඒගොල්ලෝ ප්‍රෙග්නන්ට් කියලා හිතනවා කියලා මේ බඩ දැකලා කට්ටිය විශේෂයෙන් බස් වල යනකොට සීට් එක පවා දෙන්න හදනවලු. ඒකට ඒගොල්ලන්ට ඇත්තට සීට් එක ලැබෙන එකේ සතුට වඩා බඩ වැඩි වෙලා කියන එක ගැන අසතුටක් එනවලු. ඉතින් මේ වගේ දේවල් හරියට අපේ කාන්තාව අතර මානසික වැටෙන දෙයක්. ඒ නිසා මේ පිරිමින්ටත් මේක වැදගත්. හැබැයි පිරිමි සමහර වෙලාවට මේ උදරයට කැමති එකක් තියෙනවා මේ පොඩි පෞරුෂත්වයක් තියෙනවා කියලා. මම ඒක එච්චර හරි එකක් නෙමෙයි. ඒ මත හුඟක් වෙලාවට මේ උදරය අඩු කරගත්තොත් නිරෝගී බවටත් හොඳයි. ඒක නිසා මම ඉල්ලා සිටිනවා මේ නරඹන්න මම සරල ව්‍යායාම දෙයක් දෙනවා. කිසිම ජිම් එකකට යන්නේ නැතුව උපකරණයක් භාවිත නැතුව කිසිම වියදමක් යන්නේ නැතුව මේක කරගන්න පුළුවන්. ඇත්තටම හරි ලේසි මේක මේ යකා කළු නෑ. ඉක්මනින්ම හොද කරගන්න පුළුවන්. බඩ අඩු කරගන්න පුළුවන්. අපේ විශේෂයෙන් මේ අපේ දන්නේ නැති ඔයගොල්ලෝ මේ අන්තර් උදර පීඩනය දරා ගන්න බැරුව තමයි මේ උදර පේශි දුර්වල වුණොත් ඉදිරියට එන්නේ උදරය. දැන් ඔයගොල්ලෝ දන්නේ නැති කුඩා ආන්ත්‍රය අඩි 23ක් විතර වැඩි හිටියෙක් දිගයි. මේවා ඔක්කොම බැඳලා තද කරගෙන තියාගන්නේ උදරයේ පේශි වල ශක්තියෙන්නේ. එතකොට උදරයේ පේශි දුර්වල වුණාම ටිකක් ඉදිරියට නෙරාගෙන එනවා අර වේ පීඩනේ දරා ගන්න බැරුව. එතකොට ඒකයි මේ උදරයේ පේශි ශක්තිමත් කරන්න ඕන කියන්නේ. සමහර වෙලාවට මේද පටක තැම්පත් වෙලත් මේදේ වැඩි තෙල් ಜಾති වැඩියෙන් කන අයට එහෙමත් වෙනවා. විශේෂයෙන් අපි බහුලව දකින්නේ උදරයේ පේශි දුර්වල නිසා තමයි මේ උදරයේ ඉදිරියට නෙරා එන්නේ. ඉතින් මම පැහැදිලිව මේ කියන්න කැමතියි ඔයගලන්ට වැඩි වෙලාවක් යන්නේ නැහැ. සාමාන්‍ය බැඩට යන්න කලින් වෙනදට වඩා විනාඩි 10කට කලින් නැගිටලා මේක ඇඳේ ඉඳන්ම කරලා තමන්ගේ ශරීර අනිත් වැඩ කරගෙන යන්න. පළවෙනි ව්‍යායාමය හඳුන්වලා දෙන්න කැමතියි. උඩුබැලිය අතට හාන්සි වෙලා දෑත් උදරය මත තබාගෙන ඉහළ කඳ හිසත් එක්ක එසවෙන්න ඕන අංශ 45ක් විතර. බඩ උඩ අත් දෙක තියාගෙන ඉහළට කඳ ඔසවනවා. අංශ 45ක් ඔසවගෙන තප්පර 30ක් විතර අවකාශය රැඳිලා ඉන්න ඕන. වැඩි ඉස්සුනොත් වැඩක් නැහැ. අංශ 45 තියාගෙන ඉඳලා ආයි මීට පහතට යන්න. ආයි උඩට එන්න. ඒ වගේ අංශ 45 පොයින්ට් එකේදී තියාගෙන තප්පර 30ක් ඉඳලා ආයෙ හිමිටන්න. මේක පටන් ගන්න දවසේදී 10ක් වගේ ඇති. ඒ 10 වරක් කරන්න. ඒක ටිකක් දවස ගන්න එකක් දෙකක් වැඩි කරන්න. එතකොට හොඳට උදරය ශක්තිමත් වෙනවා. ඒක තමයි පළවෙනි ව්‍යායාමය. දෙවෙනි ව්‍යායාමයත් ඒ ඉරියව්වෙමයි. උඩුබැලිය අතට හාන්සි වෙලා දෑත් අත් දෙක මේ බඩ උඩ බැඳගෙන බඩ උඩට තියාගෙන දෙපා උසවන්න ඕන දණහිස් නවන්නේ නැතුව. ඒත් දෙපාත් අංශ 45ක් ඔසවගෙන ඉන්නේ. වැඩි උසවුවොත් වැඩක් නැහැ. අංශ 45ක් ඔසවගෙන තප්පර 30ක් අවකාශය රඳවගෙන ඉන්න ඕන. එතකොට උදරයේ පේශි තමයි ඒ උදරයේ පේශි ශක්තිමත් වෙන ඒ ක්‍රියාව කරන්න මේ පේශිය තමයි යොදාගන්නේ. එතකොට මේ පේශියෙන් වැඩ ගන්න මේ පේශිය ශක්තිමත් වෙනවා. අපේ මොලේ හිතනවා මේ දැන් මේ වැඩ ඉල්ලනවනේ කියලා. එතකොට ඒක ඉක්මනින් ශක්තිමත් කරනවා. අපි වැඩ ගන්න පේශිය ශක්තිමත් කරන න්‍යාය තමයි මේ අපේ මොලේ තියෙන්නේ. වැඩ නොගන්නා පේශිය දුර්වල වෙලා යනවා. අපි ඔය ඩිසියුස් ඇට්‍රොෆි කියන්නේ අතක් කැඩුනාම හරි ප්ලාස්ටර් එකක් දාන් හිටියොත් සොලවන්න නැතුව තියන් හිටියොත් ඒක ප්ලාස්ටර් එක කපනකොට අර සීන් වෙලා තියෙන ඔයගොල්ලෝ දැකලා ඇති. ඒ අර මේ යූස් කරන්නේ නැති භාවිතා කරන්නේ නැති නිසා. ඒ වගේම ඒකේ අනිත් පැත්තම තමයි භාවිතා කරනකොට දැන් ඔය අපි කියමු බොඩි බිල්ඩර්ස් weight lift කරද්දී ඒ වැඩ ගන්න පේශි ශක්තිමත් වෙලා එනවා. ඉතින් අර ඒ ශක්තිමත් කරගන්න අපි එකෙන් වැඩ ගන්න ඕනේ. ඉතින් ඒකටම අපි වැය කරන කාලයේ ශ්‍රමය සේරම හොඳම කාර්යක්ෂමතාව කරන්න පුළුවන් අර ව්‍යායාම දෙකෙන්. ඇත්තටම ගොඩක් අය වරින් අපිට ජිම් යන්න වෙලා නැහැ, අපිට මේ උපකරණ නැහැ. එහෙම හිතන්න ඕනේ නැහැ. ඇත්තටම මේ ව්‍යායාම දෙක ගෙදරදී කරන්න උදේ හවස උදේ වැඩට යන කලින් කරන්න. ගෙදර ඉන්න දරුවෙක් නම් දරුවෙකුට දැන් මම දැකලා තියෙනවා දරුවන්ටත් තියෙනවා බඩ ඉස්සරහට ඇවිල්ලා. ඉතින් ඒක ඒගොල්ලන්ටත් මේක කරන්න පුළුවන්. ආයි වැඩ ඇරිලා ඇවිල්ලා හරි ඉස්කෝලේ ඇරිලා ඇවිල්ලා හරි ඒක කරන්න පුළුවන්. මේ දෙක හරියට කරොත් මේ ව්‍යායාම වලින් බඩ අඩු කරගන්න පුළුවන්. ඇත්තටම ඉතින් තමන්ගේ එදිනෙදා රාජකාරි වලදී තමන් ක්‍රියාකාරකම් වල යෙදෙනකොටත් හුඟක් වෙලාට ඔය අනවශ්‍ය මේද දාහන වෙනවා. දැන් අපි අතීතයේ හිටපු අපේ ආච්චිලාට එච්චර අපි දැකලා නැහැ උදරයක් තියෙනවා. ඔය බලන්න අපේ පරණ සිංහල චිත්‍රපටි යනවා පාරේ විදගෙන යන අය කොහොම සීන් සිරුරු තියෙන අය.
මේ මෑත කාලේ මේ ඉලෙක්ට්‍රොනික යුගයට ආවට පස්සේ තමයි මේ සේරම භාණ්ඩ වලින් අපේ මුළු තැන්ගේ වැඩ කරන්න ගත්ත නිසා තමයි බක්ලාට මේ කාන්තා පාර්ශ්වය මහත් උනේ. අපි විහිළුවට කියන්නේ ආච්චිගේ ජිම් එක කියලා කුස්සියට ඒකේ බලන්න ජිම් එකක තියෙන උපකරණ ඔක්කොම තියෙනවා වගේ ජිම් එකේ කරන ක්‍රියාකාරීත්වය බලන්න වංගෙඩිය මෝල් ගා කොච්චර පිටි කොටන්න කොච්චර වෙහෙසෙනවද කියලා. ඒතර කුල්ලෙන් පොළන ඒවා මිරිස් ගාලයි ඇඹරුම් ගාලා ඒ වගේ ක්‍රියාකාරකම් වල යෙදුණා ඒ පරණ අපේ ආච්චිලා ඒගොල්ලන්ට තිබුණේ නෑ මහත් ශරීර. ඉතින් දැන් අය මේ විද්‍යුත් උපකරණ වලින් කරලා ඇඟ මහත් වෙලා ඊපස්සේ ඇඟ බස්ස ගන්න නිදහස් චතුරාස්‍රයේ දියත උද්‍යානයේ හැමතැනම ඇවිදින්න යනවා. ඉතින් කාලයයි ශ්‍රමය මුදල් ඔක්කොම වැය වෙනවා. අර එතකොට මුදල් ගෙදර විදුලි බිලත් ඉතුරු වෙයි. සාමාන්‍යයෙන් ඒ වගේ ඒවායින් කරොත් සමහරවිට අපි කියනවා කැම රසත් වෙනවා කියලා. ඉතින් හුඟක් වෙලාට ඒ වගේ දෙයකින් Tamanට ඒවා ක්‍රියාකාරකම් වල දෙදින එකත් ගොඩක් හොඳයි. අපි මේ දහනය කරගන්න අපි කැලරි ගන්න. ඉතින් මම හිතනවා මේ ව්‍යායාම දෙක ගැන ඔයගොල්ලෝ දැනුවත් අපේ ඉදිරි දේවල් බලන්න අපේ ඉදිරි කරන වීඩියෝ බලන්න කැමති අය මගේ channel එක subscribe කරන්න. අපි Telegram channel එකකුත් හදාගෙන යනවා. ඒක ගැනත් අපි මේ ඉදිරියේදී දැනුවත් කරන්න. ඔයගලන්ට ඒක හරහත් බලන්න පුළුවන් මගේ ඉදිරි updates. මගේ මේ YouTube එකේ community tab එක දැන් තියෙනවා. ඒකේ මම කරන updates යනවා. මම කරන පුවත්පත් වලට කරන article එකේ දානවා TV programs. ඔයගලන්ට ඒකත් community tab එකේ බලන්න පුළුවන්. ඉතින් අපි ඉදිරි දිනයක නැවත වීඩියෝ එකකින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.